Outlook වලින් අපිට දෙන අත. ඕම් බලන්නකෝ. යවපු මේල් එකක් හොයාගන්න ගියාම සුසන්තට යවපු මේල් එක. සුසන්ත. සුසන්තට ඊයේ යවපු ඒක හොයන්න බෑ. මේ සුසන්ත ඔයාට 2012 මේක එවලා තියෙනවා. මොකක් හරි එරර් එකක් ආපු වෙලාවට. එරර්. මොකද්ද එරර් එක? ප්‍රශ්නේද? මේක තමයි ප්‍රශ්නේ. එරර් එක ලියලිය හිටපු මේල් එකක් මිනිමයිස් වුණාම. මිනිමයිස් කෝ දැන් ලියලිය හිටපු අයියෝ ආ. ඌ දැන් ලියලිය හිටපු එකද? මේක බලන්න. ආ මේකද? නෑ. ඈ නෑ. ආ පොඩ්ඩක් මේ මේකද බලන්න. මේක ඩ්‍රාෆ්ට්. මේක ඒක ඩ්‍රාෆ්ට් දෙකම නෙමෙයි. නේ? එහෙනම් සේව් වෙලා නෑ. ඕන නැති රෙද්දවල් ඔටෝ කරෙක්ට් කරන්න ගියාම. Dear Brian. Dear Brian. ඈ Brian කියලා වචනයක් නෑ බල්ලෝ. අපි බ්‍රේන් කරමු. බ්‍රේන්. Dear brain. Brain? හදිසියට ෆෝන් එකෙන් රිප්ලයි එකක් දැම්මම. ආ අයියෝ ලැප් එක වැහුවා විතර නෑ මේකෙම දාන්න. Reply. Reply. Right. Phone එකෙන් රිප්ලයි එක දානවා නේද? ඒ ඒ මේ ඒ මේ මෙයා ෆෝන් එකේ ෆෝන් එකේ ඔව් රිප්ලයි මේ දැන් කම්පියුටරේ නෑ මෙයා ෆෝන් එකේ ඉන්නේ. ඒ ඒ අයියෝ. විනාඩි 15කින් ෂෙඩියුල් කරපු මීටිමක් තියෙද්දි. Yeah, so we are doing that. මේ මේ තව විනාඩි 15කින් තියෙනවා ඔයාට මේ මීටින් එක. ජොයින් වෙන්න. මීටින් ඩිස්මිස්. ඕනම කරන මේල් එකක් හොයන්න ගියාම. කෝ අර මේල් එක මේකේ. ඉන්බොක්ස් එකේ නෑ. ඩිලීට් වල බැලුවොත් ඒකෙත් නෑ. ස්පෑම්. ස්පෑම්. අර අර ඔයා ෆෝල්ඩර් එක ඒකේ තියෙනවා. ඒකෙත් නෑ නේ. ඌ. අවුට්බොක්ස් එකෙත් නෑ. සර්ච් කරත් එන්නේ. නේ. එහෙනම් නැති වෙලා. හදිසියකදී ඕපන් කරගන්න ගියාම. හදිසියට ලෝඩ් වෙන්නේ. ඒ ලෝඩ් වෙන්නේ නෑ නේද? ඔයා ඉන්ටර්නෙට් කනෙක්ට් වෙලා නෑ. ඉන්ටර්නෙට් කනෙක්ට් වෙලා නේ. ඈ? කනෙක්ට් වෙලා? ඈ? මට පේන්නේ නෑ. වෙන්න බෑ. අයියෝ. එහෙනම් අපි ආයෙ මුලින් ඉඳන් එමුනේ. ක්ලෝස් කරලා. ඔක්කොටම කලින් මේල් බන් ඉන්ස්ටෝල් කරන්න ඕන. අනේ.